විවාහ වෙලා යද්දී අඬන්න එපා. තමන්ගේ විවාහ වෙලා දරුවා ගෙදරින් යද්දී ඒ අම්මා එදාට හොඟා හිනා වෙන්න ඕනේ. ඇයි? දැන් යාට යාගේ ජීවිතයක් හම්බෙලා. එයා යාගේ ජීවිතයක් හම්බෙලා. යාගේ සංස්කාර වලට අනුවයි මේ ජීවිතය හම්බෙලා තියෙන්නේ. අපිට තෝරන්න බෑ. අපි හොඳ කෙනෙක් අපේ දුවට විවාහ කරලා දුන්නා. එහෙම කොහෙද හොඳ අය ඉන්නේ? හොඳම අය හොයන්න එපා. ඒ තමන්ට හම්බෙන හොඳ අය හෝ නරක අය තමන්ගේ අபிසංස්කාර එක්ක බැඳිලා තියෙනවා. අසත්පුරුෂ ස්වාමියෙක් බිරිඳකට හම්බෙනවා නම් එයාගේ පරණ කර්මයක් ඒක. ඒක අම්මා කරපු දෙයක්වත් තාත්තා කරපු දෙයක්වත් ගෙදර කවුරුත් කරපු දෙයක් නෙමෙයි. එයාගේ පැරණි සංස්කාර. අසත්පුරුෂ බිරිඳක් හම්බෙනවා නම් ස්වාමියාට සමහර මහත්තුරුන් හරි ගුණවත්. හරිම අසත්පුරුෂ නෝනලා හම්බෙලා තියෙනවා. ඒකේ ආයේ මහත්යාගේ පරණ විශාල අකුසලයක්. ඒ වගේ බිරිඳක් එක්ක වාසය කරන්න වෙච්ච එක, ඒ වගේ බිරිඳක් එක්ක කටයුතු කරන්න වෙච්ච එක, ඒ වගේ බිරිඳක්ගෙන් ඇනුම් බැනුම් අහන්න වෙච්ච එක, ඒ මහත්යාගේ මහ විශාල පරණ අකුසල සංස්කාරය. එතකොට මේ මහත්යා මොකද කරන්න ඕනේ? ඒ බඳු බිරිඳක් ලැබිච්ච එක ගැන යා සතුටු වෙන්න ඕනේ. ඇයි? පරණ අකුසලනේ ගෙවෙන්නේ. මේ බඳු අසත්පුරුෂ බිරිඳක් කතා කරනකොට වැඩ කරනකොට මට ප්‍රතිචාර දක්වනකොට මාත් එක්ක හැප්පෙනකොට ගැටෙනකොට හැම වෙලාවකම මගේ පරණ අකුසල් ගෙවෙනවා. මගේ පරණ අතීත අකුසල සංස්කාරයන් ගෙවෙනවා කියලා එයා ගොඩාක් සතුටු වෙන්න ඕන. එතකොට මේ ජීවිතය ඇතුලේ කවදාවත් කනස්සල්ලක් පීඩාවක් අසහනයක් නැහැ. එතකොට ජීවිතේ හැම වෙලාවකම ධර්මයෙන් බලන දක්ෂ ශ්‍රාවකයෙක් වෙන්න. ඒ දක්ෂතාවය අපේ ජීවිතයට උවමනා කරනවා. ඒ දක්ෂතාවය නැත්තම් අපිට මොකුත් කරන්න බෑ. මේක ජීවිතේ දරුවන්ට උගන්වන්න ඕනේ. එතකොට යාලට ලැබිච්ච ජීවිතේ සුන්දරයි කියලා හිතෙන්නේ. නඩු නෑ. අලුත් බිරිඳක් මට අවශ්‍යයි. දැන් මෙයත් එක්ක ඇති කියන කතාව වෙන්නේ. බලන්නකෝ ලංකාවේ හරියට දික්කසාද නඩු තියෙනවනේ. ඒ කාලේ මිනිසුන්ට තිබ්බේ නෑ නේව. ඇයි? ඒගොල්ලෝ දැනගත්තා මේ ලැබිච්ච ජීවිතේ වනාහි පෙර හේතුඵල වලින් හැදිච්ච එකක්. කවුරුවත් කරපු අවුලක්ම නෙමේ පරණ හේතුඵල දහමට අනුවයි මට මේ ජීවිතේ ලියවිලා තියෙන මේ කතාව. ඒ නිසා කර්මයේ දැඩි වූ කර්මා කවරක් කරන්නද? එහෙමයි මිනිස්සු හිතාදාගත්තේ. කම්මන් දල්ලං කිංති කරු. කර්මයේ දැඩි වූ කල මා කවරක් කළන්නද? එහෙම බලපු ගමන් සංසිඳිලා යනවනේ. ජීවිතේ අරුබුද කෝලහල ගැටලු මොකක්වත් නැහනේ. ඒක බුද්ධ ශාසනයේ හිත හදාගන්න කියපු ලස්සන දෙයක් ඇත්තටම.